ಹಾಯ್ ಭೋವನ್, ಒಬೇ ಸಿಯಲು ಪ್ರಾರ್ಥನಾ ಬಲಾಪುರುತು ಇಷ್ಟವೇನ ಶುಭಮ ಶುಭ ದವಸಕ್ ವೇವಾ ಕೇಳ ಪ್ರಾರ್ಥನಾ ಕರ್ನ. ಅದ ಸಮ್ಮತ ರಾಜ್ಯವರ್ಷ 2017 ಸೆಪ್ಟೆಂಬರ್ ಮಾಸ 25 ಅಂಗಹರ್ವದ ದವಸ ಅದ ಇರುದಾವಣಿ ಉದಯ 5:59 ಇರು ಬಸೀಮ ಸಿದ್ಧವೆನ್ನಿ ಹವಸ 6:05 ಅದ ರಾಹುಕಾಲೇ ಪಾವತಿನ ಹವಸ 3:03 ಇಂದಲ ಹವಸ 4:31 ದಕ್ವಾ ಕಾಲೇ ತುಲ. ಅದ ಶುಭ ದಿಸಾವೆನ್ನಿ ನೆಗನಿರ ದಿಸಾವ ಮರು ಸಿರಿನ ದಿಸಾವೆನ್ನಿ ಬಟಹಿರ ದಿಸಾವ. ಇತಿ ಒಬ್ಬ ಸಿಯಲು ಶುಭ ಕಟಯಿತು ರಾಹುಕಾಲಿನ ತೊರವ ಶುಭ ದಿಸಾ ಬಲ್ಲ ಆರಂಭ ಕಿರೀಮಠ ಸೆಲಕಿಲಿ ಮತ್ವೆನ್ನ. ಅದ ಉದಯ 7 ಇಂದಲ 100 ನೆಕತ ತಿಬ್ಬಿಲ ದಿಟ ನೆಕತ ಲಭನವ. ಇತಿ ಮೇ ನೆಕತ್ತುಲಿ ಉಪನ್ ದರುವಂಟ ನಮ್ತಿ ಅನ್ನ ಶುಭ ಅಕುರು ಮಮ ಕಿಯನ್ನ ತಿ ತೂ ತೇ ತೋ ಕಿನ ಅಕುರು ತಿ ತೂ ತೇ ತೋ ಕಿನ ಅಕುರು ಮುಲಟ ತಿಲ ಶುಭ ಗಣಯಕಿನ್ ಹೊಂದ ಅರ್ಥಯಕ್ ತಿನ ಲಸ್ಸನ ನಮಕ್ ತಿಬ್ಬೊತ್ ಏಕ ಬಿಹಿವೆನ ದರುವ ವಾಸನಾವೆಂಡ ವಂತವೆಂಡ ಹೇತು ವೆನ. ඉතින් අද ඔබේ බොහෝ බලාපොරොත්තු ප්‍රාර්ථනාවල් ඇති. මේවා සාර්ථක කරගන්න අද දවසේ බලපාන ග්‍රහචාරය ඔබේ ලග්න අනුව බලපාන්නේ කොහොමද කියලා දැන් බලමු. ඔබේ පුතුනේ මේෂ ලග්නෙන් නම් ලග්නාධිපති කුජ ග්‍රහය බුධ සිකුරුත් එක්කලා පස්වැන්නේ ගමන් කරනකොට රාහු 4 කේතු 10 ගමන් කරමින් ඉන්නවා. චන්ද්‍රයා සමග සෙනසුරු 8 තමයි අද දවසේ ගමන් කරන්නේ. ඉතින් දරුවන් ශිෂ්‍යයන් පිළිබඳ දරණ වෑයම ගැන අද ඔබට සතුටු වෙන්න පුළුවන් වෙයි. ඔබ ශිෂ්‍යයෙක් නැත්නම් ශිෂ්‍යාවක් නම් අධ්‍යාපන කටයුතු සාර්ථක කරගන්න පුළුවන් වෙයි. ආයෝජන වලින් ලාභ ලබා ගන්න පුළුවන් වෙයි. පදිංචි ස්ථානයේ ඉඩකඩම් පිළිබඳ ගැටලු මතුවෙන්න පුළුවන් තත්ත්වයකට අද පෙළඹුම් කරනවා. ඒ වගේම රවි 6 ගමන් කරන අද දවසේ උසස් අයගෙන් ආධාර උපකාර ලබා ගන්න පුළුවන් වෙයි. ණය මුදලක් ගන්න බලාපොරොත්තු වුණා නම් ඒක සාර්ථක කරගන්න පහසුකම් සැලසෙයි. ඒ වුණත් ඒ රාෂ්ට්‍රකව සෙනසුරු 8 ගමන් කරන අද දවසේ තරමක අපලදායක තත්ත්වයක් තිබෙන බව ඔබට කියන්න ඕනේ. සෙම් රෝග වගේ ගැටලු, මව්පියන්ට පීඩා, අසනීප වගේ දේවල් නිසා ඔබට කරදර ඇති වෙන්න පුළුවන් තත්ත්වයක් තමයි අද දවසේ පෙන්නුම් කරන්නේ. වතුරෙන් ප්‍රවේසම් වෙන්න ඕනේ. ඉතින් අද දවසේ ඔබේ බලාපොරොත්තු ප්‍රාර්ථනා සාර්ථක කරගන්න බලාපොරොත්තු වෙනවා නම් ඔබ ඔබේ ආගම සිහි කරලා අද දවස ආරම්භ කරන්න. කරණීය මෙත්ත සූත්‍රය කියන්න ටික වෙලාවක්වත් මම වගේ සීල දෙනාම සුවපත් වේවා කියලා හිතන්න. අද විශේෂ කටයුත්තක් තියෙනවා ඔබට. උදේ 9:25 යෙදෙන දිව්‍යමය සුබ මුහූර්තයෙන් නැගෙන නිසා බලලා පිටත් වෙන්න. මතක තියාගන්න. අද ඔබේ ජය පාට වන්නේ කහ පාට තැඹිලි පාට. ජය වර්ණය වන්නේ කහ පාට තැඹිලි පාට. ජය අංක වන්නේ අංක 5. මේ විදිහට දවස පටන් ගත්තොත් දවස සාර්ථක කරගන්න ඔබට අපහසු වෙන එකක් නැහැ. ඔබේ පුතුනේ සිකුරු ග්‍රහයට මේ වෘෂභ ලග්නෙන් නම් ලග්නාධිපති සිකුරු බුධත් එක්කලා 4 ගමන් කරනවා. රාහු 3 කේතු 9 ගමන් කරනකොට සනි චන්ද්‍ර දෙන්න විවාහස්ථානයේ ගමන් කරමින් තමයි අද දවස උදා වෙන්නේ. බිරිඳ නැත්තම් සැමියාට තරමක අපලදායක තත්ත්වයක් පෙන්නුම් කරනවා. ඔබ තවමත් විවාහ වෙලා නැත්තම් මංගල යෝජනා පිළිබඳ කටයුතු, ප්‍රේම සම්බන්ධතා ස්ථිර කරගැනීම කටයුතු අද දවසේ ඒ තරම් සුබඵලදායක තත්ත්වයක් නෙවෙයි පෙන්වුම් කරන්නේ. දවස් කීපයක් කල් දැමීම තමයි සුබඵලදායක වෙන්නේ. හවුල් ව්‍යාපාරවල ඔබ එදෙනව නම් ප්‍රවේශමෙන් කටයුතු කරන්න ඕනේ. ඒ වුණත් ගෙදර මව්පියන් දූදරුවන් සමග අද දවසේ සතුටින් කාලය ගත කරන්න ඔබට හැකියාව ලැබේවි. ඔබ කෘෂිකාර්මික කටයුත්තක් කරනව නම් සාර්ථක කරගන්න පුළුවන් වේවි. දරුවෙකුගේ රැකියාව ප්‍රශ්නයක් විසඳගන්නත් ඔබට අද අවස්ථාව ලැබෙන බවකුයි පෙන්වුම් කරන්නේ. ඉතින් අද දවසේ ඔබට සුබඵලදායක තත්ත්වයක් තමයි වැඩිපුර පෙන්වුම් කරන්නේ. අද දවසේ තවදුරටත් සාර්ථක කරගන්න ඔබ බලාපොරොත්තු වෙනවා නම් ඔබේ විශේෂ කටයුත්තක් තියෙනවා නම් උදේ 9:25 දෙන සුබ මොහොතින් නැගෙන නිසා බලලා පිටත් වෙන්න. මතක තියාගන්න අද ඔබේ ජය පාට වන්නේ මිශ්‍ර ලා පාට. ජය අංකය වන්නේ අංක 6. දවස දිනා ගන්න ඔබට අපහසු වෙන එකක් නැහැ. ඔබේ පුදුනේ මිතුන ලග්නෙන් නම් ඔබේ ලග්නාධිපති බුධ කුජ සහ සිකුරුත් එක්කලා 3 ගමන් කරනකොට රාහු ග්‍රහය 2 ගමන් කරනවා. රවි 4. ඒ වගේම චන්ද්‍රයාත් එක්කලා සෙනසුරු 6 ගමන් කරමින් තමයි අද දවස උදා වෙන්නේ. අසල් වාසින් එක්කලා තිබුණු අමනාපකම් දුර වෙන දවසක් වගේ අද පෙන්නුම් කරන්නේ. අසල් වාසින් එක්කලා තියෙන සහයෝගයේ වර්ධනය වේවි. සහෝදරයන් පිළිබඳ සතුටුදායක ආරංචියක් ලැබෙන්න අද ඉඩ තිබෙනවා. ඔබ ශාස්ත්‍රීය කටයුතු, පොත්පත් ලිපි ලේඛන පිළිබඳ කටයුතු කරනවා නම් අද සුබඵලදායක දවසක් බවයි පෙන්නුම් කරන්නේ. ප්‍රයෝජනවත් ගමන් බිමන් කීපයක් යන්නත් ඔබට අද අවස්ථාව ලැබේ. උත්සාහයේ ධෛර්යයේ තරමටම ප්‍රතිඵල ලැබෙන තත්ත්වයක් තමයි අද දවසේ පෙන්නුම් කරන්නේ. ඒ වගේම ඔබේ සේවකයන්ගේ ලැබෙන සහයෝගය වෙනදාට වඩා ලබා ගන්නත් අද අපහසු වෙන එකක් නැහැ. ඒ වුණත් ඔබ සෙම් රෝගයකින් පිළිනවන නම් අද වැඩියෙන් සැලකිලිමත් වීම තමයි වැදගත් වෙන්නේ. දරුවන් ශිෂ්‍යයන් පිළිබඳව කරන කටයුතු බොහොමයක් සාර්ථක කරගන්න පුළුවන් වෙයි. ඔබ තාමත් අධ්‍යාපන ලබන ශිෂ්‍යෙක් හෝ ශිෂ්‍යාවක් නම් අධ්‍යාපන කටයුතු සාර්ථක වෙයි. දවස ආරම්භ කරනකොට ඔබත් ඔබේ ආගම සීකල වැඩ කරන්න.
පළමින් පුළුවන් නම් අන්තරාය නිවාරණ පිරිත කියන්න. විශේෂ කටයුත්තක් තිබෙනවා නම් උදේ 9:25 දින සුබ මොහොතින් ලා කොළවරණින් සැරසිලා පිටත් වෙන්න මතක තියාගන්න. අද ඔබේ ජය පාට වන්නේ ලා කොළ පාට. ජය අංකය වන්නේ අංක 4. දවසේ දිනා ගන්න ඔබට ශක්තිය ධෛර්යය ලැබෙනවා ඇති. ඔබේපදුනේ සඳු හිමි කටක ලග්නයෙන් නම් ලග්නාධිපති සඳු නීචව සෙනසුරු සමග විද්‍යාස්ථානයේ ගමන් කරනකොට කුජ බුද සිකුරු දෙවැන්නේ ගමන් කරනවා. බ්‍රහස්පති ග්‍රහය හතරවැන්නේ ගමන් කරනවා. මෙන්න මේ විදිහට තමයි අද දවස උදා වෙන්නේ. ඉතින් අධ්‍යාපන ලබන ශිෂ්‍යයෙක්ව ශිෂ්‍යාවක් නම් ඔබ අලසකම කම්මැලිකම වැඩ කල්දැමීමනි දේවල් නිසා ඔබේ අධ්‍යාපන කටයුතු වල තරමක බාධා ඇති වෙන්න පුළුවන් තත්වයක් තමයි පෙන්නුම් කරන්නේ. ඔබ ව්‍යාපාරිකයෙක් නම් ව්‍යාපාර වල මුදල් ආයෝජනය කිරීම නම් දුරදර්ශීව කරන්න ඕන දවසක් අද දවස. බොහෝ විට බලාපොරොත්තු වෙන ලාභ නොලැබෙන්න පුළුවන්. ඒ වුණත් මව්පියන් දූ දරුවන් සමග ගෙදර සතුටින් කාලය ගත කරන නම් අද අපහසු වෙන එකක් නැහැ. ඔබේ ආදාය මාර්ග පිළිබඳව තියෙන සතුටුදායක තත්වයක්. ඒ වගේම උත්සාහයේ තරමට ප්‍රතිඵල ලබා ගන්න අපහසු වෙන එකක් නැහැ. උසස් අයගෙන් රාජ්‍යංශයෙන් නීතිමයංශ වලින් ඔබ බලාපොරොත්තු වෙන උදව්පදව ලබා ගන්න ඔබට පහසුකම් සැලසේවි. අද ඔබේ කටයුතු සාර්ථක කරගන්න ඔබත් ඔබේ ආගම සීකල දවස ආරම්භ කරන්න. පුළුවන් නම් දිලිඳු දරුවෙකුට අධ්‍යාපන උපකරණයක් පරිත්‍යාග කරලා සෙත් පතා ගන්න. විශේෂ කටයුත්තක් තිබෙනවා නම් උදේ 9:25 දින සුබ මොහොතින් නැගෙන සාබල්ල පිටත් වෙන්න මතක තියාගන්න. අද ඔබේ ජය පාට වන්නේ කහ පාට තැඹිලි පාට. ජය අංකය වන්නේ අංක 5. දවස දිනා ගන්න ඔබට ශක්තිය ධෛර්යය ලැබෙනවා ඇති. ඔබේ පුදුනේ රවි හිමි සිංහ ලග්නයෙන් නම් ලග්නාධිපති රවි ධනස්ථානයේ ගමන් කරනකොට චන්ද්‍රත් එක්කලා සෙනසුරු හතරවැන්නේ ගමන් කරමින් අද දවස උදා වෙනවා. කුජ සිකුරු බුධ ලග්නේ තමයි ගමන් කරමින් ඉන්නේ. අනාගතය ගැන අද ඔබට වෙනදට වඩා හිතෙන්න පුළුවන්. ඒ වුණත් පදිංචි ස්ථානයේ නිවාස ඉඩකරම් ගැන යම්කිසි ගැටලුකාරී තත්ත්වයන් චිත්ත පීඩාවක් ඇති වෙන්න පුළුවන් තත්ත්වයක් තමයි අද දවසේ පෙන්නුම් කරන්නේ. අම්මට තාත්තට වගේ වැඩිහිටියෙකුටත් gedara තරමක අපලදායක තත්ත්වයක් පෙන්නුම් කරනවා. ඒ වගේම ඔබට අද පපුවේ සෙම් රෝග වැනි අසනීප තත්ත්වයන් තියලා උත්සන්න වෙන පුළුවන් තත්ත්වයක් තිබෙන නිසා ශරීර සෞඛ්‍ය ගැන වෙනතට වඩා වැඩියෙන් සැලකිලිමත් වීම වැදගත් වෙන බවයි කියන්න නැත්තේ. අද දවසේ මේ අපල තත්ත්වයේ සමනය කරගන්න ඔබ ඔබේ ආගම සීකරලා බෞද්ධයෙක් නම් බුදුරජාණන් වහන්සේට පහනක් දැල්වලා පුළුවන් නම් මමගේ සීල දෙනම සුවපත් වේවා කියලා ටික වෙලාවක් මෙත්වලන්න. ඊට පස්සේ සූර්ය පිරිත කියන්න. අද ඔබේ විශේෂ කටයුත්තක් තිබෙනවා නම් උදේ 9:27 දින දිව්‍යමය සුබ මූර්තිය නැගෙන සාබල්ල පිටත් වෙන්න මතක තියාගන්න. අද ඔබේ ජය පාට වන්නේ දිලිසෙන සුදු පාට. ජය අංකය වන්නේ අංක 1. නියත වශයෙන්ම ඔබට ජය ලබා ගන්න හැකි වේවි. ඔබේ පුදුනේ බුධ ග්‍රහය අටීමේ කන්‍යා ලග්නෙන් නම් 10 ලග්නයටත් අධිපති බුධ ග්‍රහය කුජ සිකුරුත් එක්කලා දෝසස්ථානයේ ගමන් කරනකොට ලග්නේ රවි දෙවැන්නේ බ්‍රහස්පති තුන්වැන්නේ නීච චන්ද්‍රයත් එක්කලා සෙනසුරු ගමන් කරමින් තමයි අද දවසේ උදා වෙන්නේ. පසුගිය කාලයේ ගනු ලැබූ තීරණයක් ගැන අද ඔබට පසුතැවිල්ලක් ඇති වෙන්න පුළුවන්. රැකියා බාධා ඇති වෙන දවසක් වගේ අද පෙන්නුම් කරන්නේ. ඒ වුණත් ඔබ විදේශ රැකියා පිළිබඳ යම් බලාපොරොත්තුවක් තිබුණා නම් ඒවා සාර්ථක කරගන්න අවශ්‍ය පහසුකම් සැලසෙන්න පුළුවන් තත්ත්වයක් තමයි අද පෙන්නුම් කරන්නේ. ගෘහ ජීවිතයේ මිශ්‍රඵලදායකයි. කෘෂිකාර්මික කටයුත්තක් ස්වයං රැකියාවක් ඔබ කරනවා නම් ඔබේ ආදායම් තත්ත්වය අද යහපත් වෙයි. බිරිඳ නැත්නම් සැමියාටත් සුබඵලදායක තත්ත්වයකින් පෙන්නුම් කරන්නේ. ඒ වුණත් විවාහ මංගල යෝජනා පිළිබඳ ඔබ කටයුතු කරනවා නම් ටික දිනකට කල් දෙමීම තමයි යහපත් වෙන්නේ. අද ඔබේ කටයුතු සාර්ථක කරගන්න ඔබත් ඔබේ ආගම සීකරලා දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න. පුළුවන් නම් අන්තරාය නිවාරණ පිරිත කියන්න. දහම් පඬුරු පූජාවක් කරන්න. විශේෂ කටයුත්තක් තිබෙනවා නම් උදේ 9:25 දින සුබ මොහොතින් නැගෙන සාබල්ල පිටත් වෙන්න මතක තියාගන්න. අද ඔබේ ජය පාට වන්නේ මිශ්‍ර ලාපාට. ජය අංකය වන්නේ අංක 6. මේ විදිහට කටයුතු කරොත් අද දවසේ බොහෝ දේ සාර්ථක කරගෙන අද දවස වාසනාවන්ත දවසක් බවට පත් කරගන්න ඔබට අපහසු වෙන එකක් නැහැ. ඔබේ පුදුනේ සිකුරු ග්‍රහයට හිමි තුලා ලග්නෙන් නම් ලග්නාධිපති සිකුරු ග්‍රහය කුජ සහ බුධත් එක්කලා ලාභස්ථානයේ ගමන් කරනකොට ලග්නේ බ්‍රහස්පති ග්‍රහයත් ධනස්ථානයේ නීච චන්ද්‍රයත් එක්කලා සෙනසුරුත් ගමන් කරමින් තමයි අද දවස උදා වෙන්නේ. රැකියා ස්ථානයේ ව්‍යාපාර ස්ථානයේ යහළු යෙහෙළියන් සමග සතුටින් කාලය ගත කරන්න අද ඔබට අවස්ථාව ලැබෙයි. ආදායම් පිළිබඳව තත්ත්වයක් සතුටුදායකයි. අලුත් යහළු එළියන් හඳුනා ගන්නත් අද ඔබට අවස්ථාව ලැබෙන්න පුළුවන්. සාමයෙන් සතුටින් කල්ගත කරන්න අපහසු වෙන එකක් නැහැ. ඒ වුණත් ඔබට අද ඔබට
ஆதாயம் தத்துவம் யகபத்துனத் வீதம் இகலையான பாகுவை பெண்ணும் கரணி பவுலே பலாபுரத்து நோ வீதம் மெத்தி வெண்ண புலுவான் சமாரலாட தெம்பத் முதலுக்கு வீதங்கன தத்துவக் அத பெண்ணும் கரணும் மேனி சாபு வீதங்கன செலகிலி மத்துவீம ஹரிமதகத்துவனவும் ஸ்தான இடக்கடம் நிவாச பிரிபந்த தீவுனோட கண்ண கட்டயத்துள்ள அதே தரம் சோபலதாயக தத்துவக் பெண்ணும் கரணி நே விசேஷ கட்டயுத்தக் தீரணம் ஒபத் ஒபே ஆகம சீக்கரல டிக விழாக்கத் மெத்தொழன் புலுவனம் சந்த பிரித்த கியான் இட பசி விசேஷ கட்டயுத்தக் திபெனவனம் உதய நமய விசி பாட்டி தின சுப முகத்தை நெகனி சாபல்ல பிடத்துவின்னு மதக தியாகன் ஒபே ஜய பாட்டு வண்ணி அது மிஸ்டர் லா பாட்டு ஜய அங்கே வண்ணி அங்க ஹய மேஜர் கட்டயத்து கருவ தது தவச தினாகன் ஒபட் அப்பாசுவினே கக்னே ஒபைபதினே குஜ கிரகாயாட்டே உருஷக லக்னேன் நாம் லக்னாதிபதி குஜ திக் பலவ் சிக்குரு சா புதத்திக்கல தாவெல்னே கமங்கர்ணகுட்டு லக்னே சந்திரத்திக்கல சினசுரு கமங்கரமிங் ஏராஷ்டிரக தத்திய குதாகரணம் ரவி கமங்கரன் எக்கொலஸ்வன் ரக்கியாஸ்தானே வியாபாரிஸ்தானே உசஸ் அகே ஆதார் உபகார ஆசீர்வாதனங் அது லபாகன புல்வாங்கை தன துறையின தன் தத்துவே எம்கிசி உசஸ்விமா கதிகரங்கன்ன புல்வாபை சித்த தைரிய நோடுவ பவதி ரக்கியாஸ்தானே வியாபாரிஸ்தானே சேவக சேவிகாங்கே சாயகிவத் நோடுவ லபாகன்ன அது ஹெக்கியாவில் தத்வக்தமை பெண்ணும் கரன் ஏவுனத் லக்னே சினசுரு இராஷ்டகுவ கமங்கரண பவ அமதக்கரண புல்வாங்கமக்னே ஒப செம் ரோகிக்கும் பிளினவனங் வெடியங் சரீர சௌக்கியகன செலகிலி மத்வீம ஹரிம வெதகத்வினவன் ஒபபே ஆகம சிஹிகரல அது தவசி வெட கட்டித்து ஆரம்பகரன் பௌத்திகன புதரஜானன் வான்சீர பகனக் தல்வன் புல்வண்ணன் சந்த பிரித்த கியன் விசேஷ கட்டயுத்தக் திபினவனங் உதய நமே விசி பஹாட்டி தின சுபமோகத்தை நகினி சாபல்ல பிடத்வின் மதகத்தியாகன் அது ஒபே ஜய பாட்டவன்னி மிஸ்ரல் ஆ பாட்டு ஜய அங்கேவண்ணி அங்க ஹய மேவிதிர கட்டைத்து கருவ தவச தினாகன்னு சக்தியை தைரியப்பட நித்த திம்மல வினவயத்தி ஒபைபதுனே ப்ரஹஸ்பதி கிரகாயாட்டேமி தனு லக்னேன்னம் லக்னேட்டத் விவாஸ்தானேட்டத் அதிபதி ப்ரஹஸ்பதி கிரகாய எக்கொலஸ்வெண்ணே கமங்கர்ண கொட்ட ரவி திக்பலவு தஹவெண்ணே கமங்கர்ணோ குஜ புத சிக்குரு தொந்தி நாமது புண்ணியஸ்தானே கமங்கரமின் தமை தவச உதாவெண்ணி இதையும் பவுல் ஜீவித்தை பெருமந்த சதுர்தாக தத்துவக் தமை பெண்ணும் கரண்ணி ஸ்தான லாப இடகடம் லாப வாகன லாப தேபல லாப பிலிபந்தவ எம்கசி வாசலாவந்த தத்வக் அது ஒப்பட பெண்ணும் கரணும் விரிந்த நெத்தம் செமியாடத் பெண்ணி சுபபலதாயக தத்வக் ஒப்ப தவமத் அவிவாக கிணக்னம் மங்கள யோஜனா எதென்ன புலுவாங் கல்யாண மித்திரங்கி உந்த அயகி அசுர அது ஒப்பட லபாகன புலுவாங்கவை ரக்கியாவின் வியாபாரிங் ஆதாயம் மார்க பிலிபந்தவத்தின் யகபத் தத்வக் திக்பல ரவி ஒபே நாயகத்த குணாங்க இஸ்மது கொலை அண்ணா எத்திர நாயகிய குதிர பிலிகனியமக் கெத்துவை தனத்துறையின தன் தத்துவே உசஸ் தத்துவக் கெத்திகரகன்னத் அதோபட பாசுவினே கக்னே ஏவாகி ஒப்ப விதேச கமனக்கென்ன துர கமனக்கென்ன பலாபுரத்துங்கிட்டியன சார்த்தக்கரகன புலுவாங்கவை ஒப்ப தாமத் உசஸ் அத்தியாபனி லபன சிஷ்யக்கோ சிஷ்யாவக்னம் எம்ம கட்டைத்து சார்த்தக்கரகன்னத் அது ஒபட அபாசுவினே கக்னே நமுத் ராவுகிராய அட்டவெண்ணே கமங்கர்ண நிசா அது ஹிதே அவுல் சஞ்சல பாவ் உதராவாத ஆசிரித்த ஹிசியமாருவாகி சௌக்கிய கெட்டலு எத்துவென்ன புலுவாங் சினசுரு சந்திரத்திக்கல நீச்சவ் துளசென்னே கமங்கர்ண நிசா அது சேவக கெட்டலுவாகி தேவலு தத்துவென்ன புலுவன் தத்வக்தமாய் பெண்ணும் கரணி மே நிசா தனு லக்னியமி ஒப அது தவசு சாரதக்கரகன பலாபுரத்து வேணும் முதுரஜானன் வான்சீர பானக் தல்லல தவசி கட்டித்து ஆரம்பகரான் டிக விழா ஒக்கத் மமாகி சீரு தினாம சுவபத்வா கில ஹிதன் இவகம் விசேஷ கட்டயுத்தக் திபினோனங் அது உதய நமையாய் தா ஹத்தட் இதன சுப மோதி நெகனி சாபல்ல பீட்டத்வின் மதக்கு தியாகன் ஒப அதுபே ஜய பாட்டவண்ணி கஹா பாட்டு தமிழி பாட்டு ஜய அங்கேவண்ணி அங்க பஹா மேவிதீர தவச ஆரம்பகிறோத் அது தவச சார்த்தக விதியர் நிமகரகன் ஒப்பட சக்திய தைரிய நித்த திம்மல பினமேத்தி ஒபை புதுனே சினசுரு கிரகாயாட்டிமி மகர லக்னின்னம் லக்னாதிபதி சினசுரு நீச்ச சந்திரத்திக்கல அயஸ்தானே கமங்கர்ண கொட்டு குஜ புத சிக்குரு அட்டவெண்ணி கமங்கர்ணோ ரவி நமவெண்ணி கமங்கர்ணோ ப்ரஹஸ்பதி கிரகாய தஹவெண்ணி கமங்கர்ணோ மென்ன மேவிதிரதமாய் அது தவச உதாவெண்ணி இத்திங்கொபே லக்னாதிபதி விவாஸ்தானாதிபதி திக்கல துர்வலிலா கமங்கர்ண அது தவசி அம்பு செமி பேத எத்திவெண்ண புலுவன் தத்வக்தமாய் பெண்ணும் கரண்ணி விரிந்த நெத்தம் செமியாட தரமக அபலதாயக தத்யாக் பெண்ணும் கரணோ விவாக மங்கள யோஜனா பிரேம சம்பந்தா ஸ்திரகர கணியம் பாகுதி வல்லோட்ட அது இத்தனம் சுபபலதாயக தத்யாக் பெண்ணும் கரன் நினைஹ ஹிதவத்த சிட்டி மித்துரைக் அமனாப் என்ன புலுவாங் பலாபுரத்தின தத்துவம் ஆதாய மார்க நொலபெண்ணத் புலுவன் தத்வாக் தமை அது பெண்ணும் கரண்ணி ஏவ்ரத்தொபே ரக்கியாஸ்தானே நத்தம் வியாபாரிஸ்தானே கட்டிது சாமியங் சத்துட்டிங் கரகணியன் அபாசுவினை காக்னேஹ
ස්ථානයේ පිළිබඳ ගැටලු පවතිනවා. අම්මට තාත්තට තරම කපලදායක තත්ත්වයක් පවතිනවා. ඒ වගේම වැටීම් තැලීම් සීරීම් වැනි හදිසි අනතුරට මුහුණ දෙන්න පුළුවන් තත්ත්වයක් තිබෙන නිසා ඉවසීමෙන් කල්පනාකාරීව කටයුතු කරන්න මතක තියාගන්න. අද දවස ඔබ ඔබේ ආගම සිහි කරන්න ටික වෙලාවක්වත් සියලු දෙනාම සුවපත් වේවා කියලා මෙත් වඩන්න. විශේෂ කටයුත්තක් තිබෙනවා නම් උදේ 9:41 තියෙන දිව්‍යමය සුභ මූර්තියෙන් නැගෙන සබල්ලා පිටත් වෙන්න මතක තියාගන්න. ඔබේ ජය පාට වන්නේ නිල් පාට, ජය අංකය වන්නේ අංක 7. ඔබේ උපදිනේ කුම්භ ලග්නයෙන් නම් ලග්නාධිපති සෙනසුරු ග්‍රහය නීච චන්ද්‍රයත් එක්කලා 10 වැන්නේ ගමන් කරන උට කුජ බුද්ධ සිකුරු 7 වැන්නේ ගමන් කරනවා. රවි ග්‍රහය මාර්ගස්ථානෙත් බ්‍රහස්පති පුණ්‍යස්ථානෙත් ගමන් කරමින් තමයි අද දවස උදා වෙන්නේ. ඉතින් අද ඔබේ රැකියා නැත්තම් ව්‍යාපාර ස්ථානයේ තරමක බාධා සහිත තත්ත්වයන් තමයි පෙන්වම් කරන්නේ. සේවක සේවිකාවන් පිළිබඳ ගැටලු වගේම රහස් සතුරු බලවේග ක්‍රියාත්මක කරන දවසක් වගේ අද දවසේ පෙන්වම් කරන්නේ. මේ පිළිබඳව සැලකිලිමත් වෙන්න ඔබේ පියාට නැත්තම් වැඩිහිටියෙකුටත් අපලදායක තත්ත්වයක් අද පෙන්වම් කරනවා. රවි 8 වැන්නේ ගමන් කරන අද දවසේ උසස් අය සමග කටයුතු කිරීමේදී දූරදර්ශීව වැඩ කරන්න උසස් කෙනෙක් අමනාප වෙන්න පුළුවන්. ඒ වගේම නීතිමය ගැටලුවකට මැදිහත් වෙන්නත් ඔබ ඉඩ තිබෙනවා පෙන්වම් කරනවා. මේ පිළිබඳ වැඩියෙන් සැලකිලිමත් වීමයි වැදගත් වෙන්නේ. බිරිඳ නැත්තම් සැමියාට මිශ්‍ර ඵලදායක තත්ත්වයක් තමයි අද දවසේ පෙන්වම් කරන්නේ. සෙම් රෝග, වාතාබාධ වැනි සෞඛ්‍ය ගැටලුවකින් ඔබ පෙළෙනවා නම් ශරීර සෞඛ්‍ය ගැන වෙනදට වඩා සැලකිලිමත් වීම වැදගත්. ඔබ වෙනදට වඩාද ආගම දහමට වැඩිය යොමුන තත්ත්වයක් තමයි පෙන්වම් කරන්නේ. ඉතින් අද දවස සාර්ථක කරගන්න ඔබ බලාපොරොත්තු වෙනවා නම් ඔබේ ආගම සීකල දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න. බෞද්ධයෙක් නම් බුදුරජාණන් වහන්සේට පහනක් දල්වන්න. කරණීය මෙත්ත සූත්‍රය කියන්න. විශේෂ වැඩක් තිබෙනවා නම් උදේ 9:25 දෙන සුභ මොහොතින් නැගෙන සබල්ලා පිටත් වෙන්න මතක තියාගන්න. අද ඔබේ ජය පාට වන්නේ නිල් පාට, ජය අංකය වන්නේ අංක 7. ඔබේ පුදුනේ බ්‍රහස්පති ග්‍රහයාට මේ මීන ලග්නෙන් නම් ලග්නාධිපති එවැගේම 10 වැනි අධිපති බ්‍රහස්පති ග්‍රහය මාර්ගස්ථානයේ තමයි අද ගමන් කරන්නේ. පුණ්‍යස්ථානයේ නීච චන්ද්‍රයත් එක්කලා සෙනසුරු ගමන් කරමින් ඉන්නවා. කුජ බුද්ධ සිකුරු කියන 3 දෙනාම අද ඔබේ සතුරු ස්ථානයේ තමයි ගමන් කරන්නේ. මේ විදිහට තමයි අද දවසේ උදා වෙන්නේ. ඉතින් දරුවෙක් පිළිබඳ සිත්ඇවිලක් ඇති වෙන්න පුළුවන් තත්වයක් අද දවසේ පෙන්වම් කරනවා. ඒ වගේම ඔබ ශිෂ්‍යෙක් නැත්නම් ශිෂ්‍යාවක් නම් උදාසීන ගති, වැඩ කල් දැමීම වැනි දේවල් ඔබේ අධ්‍යාපන කටයුතු වල බාධා කළ හැකි තත්වයක් තමයි පෙන්වම් කරන්නේ. පසුගිය දවස්වල තිබුණ ගැටලුවකට තර්මක විසඳුමක්ත් අද ඇති කරගන්න පුළුවන් තත්වයකුත් මේ අතරේ පේනවා. ඒ වුණත් රැකියාංශවල ව්‍යාපාරංශවල තර්මක බාධා තමයි අද පෙන්වම් කරන්නේ. නීතිමය අංශයකින් උසස් කෙනෙක්ගෙන් ඔබ උදව්වක් කරන්න බලාපොරොත්තු වුණා නම් ඒ උදව්පදව ලබා ගන්න අද අපහසු වෙන එකක් නැහැ. වාසි අවාසි නොසලකා මධ්‍යස්ථ ලෙස තීරණ ගන්න අද දවසේ ඔබ පෙළඹෙන තත්වයක් තමයි පෙන්වම් කරන්නේ. ඉතින් අද ඔබ ඔබේ දවසේ මිශ්‍ර ඵලදායක තත්ත්වයක් පෙන්වම් කරන නිසා ඔබේ ආගම අදහලා අද වැඩ කටයුතු ආරම්භ කරන්න. සියලු දෙනාම මම වගේම සුවපත් වේවා කියලා ටික වෙලාවක්වත් හිතන්න. පුළුවන් නම් ඡන්ද පෙරිත කියන්න. විශේෂ කටයුත්තක් තිබෙනවා නම් උදේ 9:25 දෙන සුභ මොහොතින් නැගෙන සබල්ල පිටත් වෙන්න. දවසේ අද ඔබට සුභ පාට වන්නේ මිශ්‍රලා පාට, ජය අංකය වන්නේ අංක 6. ඉතින් අද ඔබ සියලු දෙනාගේම හිතේ තියෙන බලාපොරොත්තු ප්‍රාර්ථනාවල් සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා.